සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මම ඉතින් අද ඔයාලට කියලා දෙන්න හිතුවා ගොඩක් උදේට හදාගන්න ලේසි විදිහට ඒ වගේම පෝෂණීය පිරුණ කෑමක්. ඒ තමයි බතල රොටි. ඉතින් අපි වීඩියෝ එක පැත්තට ගිහිල්ලා බලමු අපි මේ බතල රොටි හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා මේ දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අද අපිට ඕන වෙනවා බතල ඒ වගේම පාන් පිටි රස අනුව ලුණු පොල් තෙල් පොඩ්ඩක්. ඉතින් අපි මුලින්ම කරන්න ඕන අපේ මේ බතල ටික හොඳට හොදගෙන මේ ටික හොඳින් තම්බ ගන්න ඕන. මම දැන් මේ ටික හොඳට තම්බගෙන එන්නම්. ඉතින් ඔන්න මම දැන් අපේ මේ බතල ටික තම්බගෙන ආවා. ඒ වගේම ඔයාලට කියන්න ඕන මම මේ බතල තම්බද්දී මම මේ බතල තම්බපු වතුර වලට ලුණු ටිකකුත් දාලායි මම මේ බතල ටික තම්බගත්තේ. ඉතින් අපි දැන් මේ බතල වල මේ විදිහට පොත්ත ඉවත් කරගන්න ඕන. ඔයාලට මේ සඳහා මේ අපේ මේ බතල රොටියට ඕන જાතියක බතල වර්ගයක් ගන්න පුළුවන්. මම අද අරන් තියෙන්නේ කහ බතල. ඔන්න ඉතින් මම දැන් මේ විදිහට පොතු අරගෙන ආවා. දැන් මම ඊළඟට කරන්නේ මේ විදිහට ග්‍රේටරයක් අරගෙන අපේ මේ බතල මෙන්න මේ විදිහට ගා ගන්නවා. අලගන්නවා බතලවල මෙන්න මේ විදිහට කෙඳි තියෙනවා. මේ කෙඳි ගතිය නැති වෙන ඒ කෙඳි අයින් වෙන්න තමයි මම මේ විදිහට ග්‍රේටරෙන් ගාන්නේ. ඒක ඔයාලට පේනවා ඇති මේ වැටෙන කෑලි වල කෙඳි නැහැ. කෙඳි නැතුව ගන්න ඕන නිසායි මම මේ විදිහට කරන්නේ. ඉතින් අපි මේ විදිහට අපේ බතල ටික හොඳින් ග්‍රේට් කරගත්තට පස්සේ මම දැන් මේකට මේ පාන් පිටි වලින් ටිකක් මේ විදිහට එකතු කරනවා. ඒ වගේම රස අනුව ලුණු පොඩ්ඩකුත් මම මේකට එකතු කරනවා. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලට පුළුවන් මේ බතල රොටියට පොල් ඒ වගේම සමහර අය දානවා කරපිංචා ලුණු උන ඔයාලා කැමති දෙයක් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේකට තව පාන් පිටි ටිකක් එකතු කරගත්තා. පාන් පිටි දාන ප්‍රමාණය ඔයාලට කැමති විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මම දැන් මේකට වතුර පොඩ්ඩක් එකතු කරලා මේ ටික හොඳින් අනා ගන්නවා. ඉතින් අපි මේ විදිහට අනාගත්තට පස්සේ මම දැන් මේක උඩින් මේ විදිහට පොල් තෙල් ටිකක් දාලා පොල් තෙල් ටික මේ වගේ හැමතැනම ගෑවෙන විදිහට අපේ මේ රොටි මෝලිය අතගා ගන්නවා. කරාට පස්සේ මම දැන් මේක පැය භාගයක් විතර වහලා තියෙනවා අපේ මේ රොටි මිශ්‍රණය මෘදු වෙනකන්. ඉතින් මේ විදිහට අපි මේක පැය භාගයක් තියාගත්තට පස්සේ මම දැන් මේකෙන් මේ විදිහට බෝල කඩා ගන්නවා. ඊළඟට මේ විදිහට මේ බෝල ටික හොඳට රවුම් වෙන්න හදා ගන්නවා. ඇත්තට මේ රොටි ගොඩක් රසයි අපේ මේ බතල වැඩි වෙන තරමට. ඒ නිසා ඔයාලා පාන් පිටි ටික අඩුවෙන් දාලා බතල වැඩියෙන් හදා ගන්න. එතකොට තමයි අපේ මේ බතල රොටිය ගොඩක්ම රස. ඉතින් මේ විදිහට මේ අපේ රොටි බෝල් ටික හදාගත්තට පස්සේ මම දැන් මේ සිවුරට පොල් තෙල් ටිකක් දාගත්තා. ඊට පස්සේ මේ විදිහට ටිකක් තුනී කරනවා. ඊට පස්සේ මම මේ විදිහට රෝලින් පින් එකෙන් මේ රොටිය තද කර හදා ගන්නවා.
ඉතින් මේ විදිහට තුනී කරගත්ත රොටිය මේ විදිහට අරගෙන රත්තුන අපේ රොටි තැටියට දාලා දෙපැත්ත දාලා මේක හදාගන්න තමයි තියෙන්නේ. මේ විදිහට අපේ රොටියේ පාට වෙනස් වුණාට පස්සේ මම මේක අනිත් පැත්ත දාගන්නවා. ඉතින් මේ තියෙන්නේ අදහස අපි හදාගත්ත රසමලස අපේ බත්තල රොටි. ඉතින් මේවා ඇත්තටම රසයි වගේම ඔයාලා දන්නවා බත්තල කියන්නේ ගොඩක් පෝෂක ගුණයෙන් වැඩි ආහාරයක්. ඉතින් ඔයාලට මේක ලේසියෙන්ම හදාගන්න විදිය තමයි මම අද ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඔයාලත් මේක අනිවාර්යයෙන්ම ගෙදරදී හදලා බලන්න. මොකද පොඩි ළමයි එහෙම මේකට ගොඩක් ආස වෙයි. ඒ වගේම ඔයා මේක මොකද්ද කියලා නොකිය ඔයාගේ පවුලයට දුන්නොත් එයාලට මේක මොකද්ද කියලා හිතා ගන්න බැරි වෙයි. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝ බලා ගන්න පුළුවන්. ඔයාලා දිගටම මාත් එක්ක හිටියොත් ඉතින් ඔයාව තාමත් මාත් එක්ක එකතුනේ නැති කෙනෙක් නම් තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊළඟම තියෙන bell icon එකත් press කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඒ වගේම ඔයාලගේ වටිනා comment එකත් පල්ලෙහෙන් දාගෙන යන්න කියලා මම ඔයාලට කියනවා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න. තවත් කෙනෙක්ට දැක ගන්න මේක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක හමු වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.